Hi guys, welcome to Tech Simple Easy. අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද ඔයාගේ desktop එකට WhatsApp account එකක් add කරගන්නේ නැත්නම් WhatsApp software එක install කරන් ඔයාගේ WhatsApp number එක link කරගන්නේ කියලා. අපි එනම් පටන් ගමු. ඔයාලට මෙහෙම ගිහලා Google search bar එකේ ගහන්න පුළුවන් WhatsApp web WhatsApp download කියලා. මේ විදිහට ගහුවම මම මේ link එක දාන්නම් මගේ description bar එකේ. ඔයාලට පුළුවන් ගිහලා මේ විදිහට download for Windows කියන එක ක්ලික් කරලා මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊළඟට මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්ත WhatsApp එක අපි මේ විදිහට රන් කරගමු. ඔයාලට පේනවා මේක ඇත්තටම ගොඩක් සිම්පල් ප්‍රොසෙස් එකක්. දැන් Windows ඒක ගැන ගමන් තියෙන්නේ. දැන් ඔයාලට තියෙන්නේ ඔයාලට පේනවා තුනේ QR code එක. මෙතන QR එක තියෙනවා. ඔයාලට තියෙන්නේ ඔයාලගේ WhatsApp එකට ගිහිල්ලා. ඒතර ඔයාලට තියෙන්නේ ඔයාලගේ WhatsApp එකට ගිහිල්ලා WhatsApp එකේ settings වලට හරි ඔයාලට දැන් තියෙන්නේ ඔයාලගේ WhatsApp එකට ගිහිල්ලා WhatsApp එකේ settings click කරලා ඊළඟට link device කියන option එකට ගියාම මෙතන තියෙනවා link a device කියන බටන් එක ඔබන්නේ. බටන් එක click කරාම ඔයාලට ඔයාලගේ පාස්වර්ඩ් එක ගහන්න. ඒක ඔයාලට තියෙන්නේ මේ විදිහට ඒක QR code එක ස්කෑන් කරන්න විතරයි. එතකොට ඔටෝමැටිකලිම මේ ආකාරයට ඔයාට ඔයාගේ WhatsApp account එක ඔයාගේ desktop PC එකට නැත්නම් ඔයාගේ laptop එකට දාගන්න පුළුවන්. මම හිතනවා මේක ඔයාලා දැනගෙන ඉඳලා ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි කියලා. අපි එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.